උඩු කැට රුකුලේ පළමු පියවර. මේක හරියට හදා ගන්න ඕනේ. ගැට ගහන්න ඕනේ ගානට තියලා ඉවරලා. ඊට පස්සේ ගැට ගහලා මේ ඇතුලෙන් කොළපු ගාලා අලවන්න. ඊළඟට මේක හරියට හතරැස් වෙනවා. ඊළඟට උඩ යට මාරු කරන්න නැතුව උඩු කැටේ එක පැත්තම තියන්න. මෙතනට තමයි මූඩිය හයි කරන්නේ. ඊට පස්සේ මේ බිමට කොන්ක්‍රීට් එකක් දාන්න. සාමාන්‍ය අඟලක විතර මෙච්චර විතර කොන්ක්‍රීට් එකක් දාන්න. ඊට පස්සේ මේ හරියෙන් වගේ මොනවා හරි හබුරු පිත්තක් හරි මොකක් හරි තියලා හිලක් තියන්න. මෙතන ගානට මේ උඩු කැටේ මේ පැත්ත මේ පීල්ල තියෙන එළියට වතුර බහින පීල්ල එළියට තියලා තියෙන්නේ. ඊට පස්සේ මේක ගැට ගහන්න ඕනේ. හොඳට ගානට මෙතන හතරැස් මේ මොනවද රුවිතයන් නැති වෙන ගැට ගහන්න ඕනේ. හරියට තියලා ඉවර. හොඳට තද කරලා ගැට ගහනවා. ගැට ගහලා ඊට පස්සේ මේ ටික චුට්ටක් කොළපු ගාලා අලවලා තියලා ඇතුළට කොන්ක්‍රීට් එක දානවා. ඊට පස්සේ මේවා කපරාරු කරනවා ගානට. ඔබ හදලා ඉවර වෙලා, ඒ කියන්නේ එක දවසෙන් කරන්න බෑ. කොන්ක්‍රීට් එක දාලා හයි වුණාට පස්සේ වුණ ඉතුරු ටික කරන්න. කොන්ක්‍රීට් එක දාලා හයි වුණාට පස්සේ ලණු කෑලි ටික ලිහලා අනිත් පැත්ත හරවලා කපරාරු කරන්න. ඊට පස්සේ මෙතනට පියනක් හයි කරන්න.